මටත් කාලයක් තිබ්බා හැමදාම රෑට කොට්ටේ තෙමන්න තරම් කඳුළු මේ ඇස්වල ඉතුරු වෙලා තිබ්බ කාලයක්. හැමෝම වෙනුවෙන් හැමදේම කරලත් අන්තිමට තනි වුණාම දැනුණු ඒ හිස්කම ඒක දන්නේ මගේ හිත විතරයි. අහකට දාපු රෙදි කෑල්ලක් වගේ ජීවිතේ තැන තැන ඉරුණු තැන් මහන්න මං හරියට මහන්සි වුණා. අනුන්ගේ සතුට වෙනුවෙන් මාවම නැති කරගත්ත කාලේ මට මාව අමතක වෙලයි තිබුණේ. හැබැයි මං දවසක් තීරණය කළා දැන් ඇති හොඳටම කියලා. මං මගෙම අතින් අල්ලගෙන මාව නැගිට්ටෙව්වා. මං මටම ආදරේ කරන්න පටන් ගත්තා. වැටුණු හැම තැනකින්ම මං ඉගෙන ගත්තේ ආයෙ කොහොමද ලස්සනට හිනා වෙන්නේ කියලා. ඉතින් අද මං ඉන්න තැන හැදුනේ මගෙම මහන්සියෙන් මගෙම කැපවීමෙන්. දැන් මං ලස්සන හීන දකිනවා. ඒවා හැබෑ කරගන්න මං තනියම මහන්සි වෙනවා. තනියම ජීවිතේ විඳින ගමන් ලෝකෙ දිහා ලස්සනට බලලා හිනා වෙනවා. මොකද මං දැන් දන්නවා මාව සතුටින් තියන්න පුළුවන් එකම කෙනා මං විතරයි කියලා.